ඔක්කොටම සුබ දවසක් කියල මම පටන් ගන්නවා. අද කරන්න යන්නේ 2015 හවුල් ව්‍යාපාර ගාන. කවුරුනි මේකට අලුතෙන්ම මේ වීඩියෝ එක බලනවා, ඔයා අනිවාර්යෙන් මගේ පේජ් එකට ගිහිල්ලා හවුල් ව්‍යාපාර අදාළව තියෙන හවුල් ව්‍යාපාර හැඳින්වීම, හවුල් කලුව නික්ම යාම, පැමිණීම සහ කීර්ති නාම ගැළපිල යන වීඩියෝස් ටික බලලා, සාදදාස් මම හදපු ගණන් ටිකත් බලලා මේ 2015 14 ගානත් හදලා 2015 ගානට ආවොතින් මම ඉතින් වඩා සාර්ථකයි කියලා. මොකද මුල ටික දන්නේ නැතුව ඉස්සරහට කරගෙන යන්න බෑ. ඉතින් 2015 හවුල් ව්‍යාපාර ගානේ හදන විදිය අපි බලමු. මේක ලකුණු හම්බලා තියෙන ලකුණු 10ක් ඇත්තේ මැක්සිමම්ගේ ලකුණු 20කින් දෙන්නේ. මොකද ඒක බෙදලා හරියට පොයින්ට්ස් වල දෙන්න ඕන හින්දා ඒතකොට ඒක දෙකට බෙදලා 10 ගාන තමයි හම්බු වෙන්නේ. හරි, ඊට පස්සේ මේ ගාන හදන්න පටන් ගමු. විකටම හදන්න පටන් ගමු. මම හරි හදන්න කලින් අපි ගාන කියවන්න ඕනේ. ගාන කියවමු මොකද්ද තියන්න තියෙන්නේ කියලා. හරි, ගාන මුලින් හොඳින් කියවමු. අංජු සහ සංජු 2014-04 දින හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරන ලදී. හවුල් ව්‍යාපාරයේ ගිවිසුමේ කොන්දේසි පාත පරිදිවේ පහත පරිදි කොන්දේසි තියෙනවා. හවුල් ව්‍යාපාර ඔප්පුව සහ හවුල් ව්‍යාපාර ගිවිසුම වගේ මේ බලපාන නීතිම හවුල් හැඳින්වීම පාඩමේ සම්පූර්ණම කරලා දාලා තියෙනවා. කාට පුළුවන් එක බලලා ඉවරලා මේ ගැන අවබෝධයක් නැත්තම් ආයි ගානට එන්න. හරි, අපි ඉස්සර කියවගෙන යමු. අංජස සංජු අතර ලාභලාභ දෙකට එක අනුපාතයෙන් බෙදාගනි. ඊට පස්සේ වැටුම් 4040 ගානේ මාසෙම අවකල මාසිකව හම්බ වෙනවා. පස්සේ ප්‍රාග්ධන ප්‍රාග්ධන මත වාර්ෂික පොලි 10%. ඊට පස්සේ ණය දුන්නොතින් හවුල් කරමින් 66% පොලියක් වාර්ෂික පොලියක් හම්බ වෙනවා. හවුල් ව්‍යාපාර අදාළ සියලුම කරුණු ඔවුන්ගේ ජංගම ගිණුම් වාර්තා මගින් වාර්තා කළ යුතුය. හරි, ඊට පස්සේ මෙතන මේ ටිකේ විශේෂ දෙයක් තමයි තියෙන්නේ. අංජු සහ සංජු 2014-04 දින හවුල් ව්‍යාපාරය ආරම්භ කරන ලදී. ඒතර මෙහිම ව්‍යාපාරයක් ආරම්භ කරා කියන්නේ එතනදී ඔක්කොට කෙලින්ම සංඥාවක් එනවා. ආරම්භක තුග නැහැ. මොකද ව්‍යාපාරයේ ආරම්භක තුගයක් නැහැ නේ. ව්‍යාපාරය පටන් ගත්තේ 2014-04. ඊට පස්සේ කිසිම ආරම්භක ශේෂයක් තියෙන විදියක් නැහැ. හේතුව ව්‍යාපාරය ආරම්භ කරේ 2014-04. හරි, ඊට පස්සේ ශේෂ පිරික්ෂුම් මෙහෙම තියෙනවා. දීපල පිරියතන උපකරණ ධාරණා ගේට 4800යි, දීපල පිරිසුදු පොලිෂය 600යි, වෙළඳ ලැබිය යුතු දෑ 900යි, ඊට පස්සේ බැංකුවේ ඇති මුදල් 130යි, ඊට පස්සේ ප්‍රාක්තන ගිණුමේ ශේෂයන් තියෙන 1800යි, අංජුට 1800යි, සංජුට 1300යි, ඊට පස්සේ 2014-08 දින අංජුගෙන් ලබාගත් ණය මුදල 1000යි. ඒක එකකට දාලා ගැලපිල්ලක් දාන්න තියෙනවා. මොකද අර ණය මුදල් 106ක පොලියක් ගෙවන්න ඕනේ. ඒක මම ගන්න දාද්දි කිය දෙන්නම්. වෙනද ලැබිය යුතු දෑ 340යි, වෙනද ලැබිය ගෙවිය යුතු දෑ 340යි, විකුණුම් 6100යි, ගැනුම් 2500යි, මෙහෙයුම් වේදම් 820යි, අංජුට ගෙවූ වැටු 200යි. ඊට පස්සේ අංජුගේ ණය පොලිය 30ක් ගෙවලා තියෙනවා. ඊට පස්සේ අංජුට ගිව් ප්‍රාග්ධන පොලිය 100ක් ගෙවලා තියෙනවා. අංජුට ගිව් කුලි 100යි, නව කාර්යාලය සඳහා ගිව් කුලි 300යි. හරි, මෙහෙම තමයි තියෙන්නේ. මේ වගේ ගණන් වල ඔකට සැලකිලිමත් වෙන්න ඕනේ. මේ අංජු සහ සංජු කියන එකම විදිය තමයි ප්‍රොනන්සියේෂන්ස් වෙන්නේ. කියන්නේ හඬ නිකුත් වෙන්නේ. එතකොට ඔකට මේ දෙක පටලගෙන දාන්න පුළුවන්. ඉතින් හොඳ අවධානයෙන් මේවා හින්දා මුළු ගානම වැර දෙන්න පුළුවන්. ඔච්චර ගාන දාන්න උනත් මේ සංජු අංජු වගේ ඒ වගේ එකම ටයිප් එක යන නම් දීලා ඒව පටලගෙන දාලිවල මුළු ගානම වෙනස් වෙන්න පුළුවන්. මොකද වාගේ යන්නේ උත්තරේ විතරයි පේපර් මොනවද මාක් කරන කෙනාට. ඉතින් ඒ උත්තරේ වැරදි නම් අංක යම වෙලා තියෙනවා. ඕල් ලකුණු හම්බු වෙන්නේ නැහැ. හරි, අපි ඊළඟට කියවගෙන යමු. අතරේක තොරතුරු දෙන අංජුට ආයති ගොඩනැගිල්ලක ව්‍යාපාරය ආරම්භ කරන ලදී. මේ සඳහා වාර්ෂිකව 240,000 කුලියක් අංජුට ගෙවිය යුතුවේ. කෙසේ වුවද ව්‍යාපාරයේ 2014-10/01 දිනට රුපියල් 360,000 වාර්ෂික කුලියකට නව ස්ථානයකට ගෙන යන ලද අතර එම මුළු මුදල එදිනම ගෙවර ලදී. තොග තොගවා
තුග වාර්තාවලට අනුව 2015 3/31 දින තුගේ පිරිවැය 250,000යි. කෙසේ වුවද අංජුසා සංජු විසින් ලබාගත් පිළිවෙලින් 30,000ක සහ 20,000 පිරිවැය භාණ්ඩ තුග වාර්තා වලට ඇතුළත් කර නොමැත. පස්සේ 2015 අප්‍රේල් මාසයේදී බෙදාහරින එක වූ භාණ්ඩ වෙනුවෙන් ව්‍යාපාරයේ ලද රුපියල් ලක්ෂයක අත්තිකාරම් ප්‍රවර්තන වර්ෂයේ විකුණු ලෙස සටහන් කර ඇත. හවුල් ව්‍යාපාරයේ සියලුම මුදල් ගනුදෙනු බැංකු විනිම ආශ්‍රයෙන් සිදු කරනු ලැබේ. 2015 3/31 දිනට ව්‍යාපාරයේ බැංකු විනිමේ ශේෂය බැංකු ප්‍රකාශ ශේෂය සමග එකඟුනේ පසුව කරන ලද විමර්ශනයේදී පාස් සඳහන් ද හේදරව්‍ය ගනුදෙනුකරුවන් රුපියල් 40,000 චෙක් පත් බැංකුවේ සිදුව තැන්පත් කරන ලදී. හරි, ගනුදෙනුකරුවන්ගේ ලද 60,000 චෙක් පත් අගරු වී තිබුණි. සැපයුම් කර නිකුත් කර 50,000 චෙක්පත් ගෙවීමට ඉදිරිපත් කරනු තිබිණි. ඊට පස්සේ අංජුගේ ජීවන රක්ෂණ වාරිකයේ ගෙවීම සඳහා නිකුත් කර 10,000 චෙක්පත ව්‍යාපාරයේ බැංකු විනිමේ සටහන් කර නොතිබිණි. හරි, බැංකු සටහන් නැහැ. හරි, ඊට පස්සේ මෙතන පසිල්ලන්නේ අවශ්‍ය මන්නේ 2015 3/31 දින අවසන් වර්ෂය සඳහා හවුල් ව්‍යාපාරයේ ආදායම් ප්‍රකාශය හවුල් කරන ලද විසර්ජනයන් සහිතව විසර්ජන කිරීම ගැන කවුරු අදහසක් නැත්නම් හෝ මොනවද හුරු පුරුදු නැත්නම් මගේ විසර්ජන කිරීම හැඳින්වීම තියෙනවා. හවුල් ව්‍යාපාරයේ පළවෙනි ගානේ තියෙනවා, බලන්න පුළුවන් මූලික ගණන් විදිහට. ඊපස්සේ මගේ හවුල් ව්‍යාපාරයේ මූලික හැඳින්වීමේ විසර්ජන කිරීම කියන්නේ මොකද්ද, ඒවට එන්නේ මොනවද කියලා මම හැඳින්වුවා. ඒක බලලා ඉන්න මේ ගැන අයිඩියාක් ලොකුවට නැත්නම් ඊපස්සේ 2015 3/31 දින අවශ්‍ය දිනින් අවසන් වර්ෂය සඳහා හවුල් ව්‍යාපාරයේ ජංගම ගිණුම 2015 3/31 වර්ෂය දිනට හවුල් ව්‍යාපාරයේ බැංකුවේ ඇති මුදල් සහ වෙළඳ ලැබිය යුතු දෑවල නිවැරදි ශේෂයක්. හරි, දැන් ඉතින් තමයි ලකුණු 10ක් මේ ටිකට හම්බ වෙනවා. ඉතින් මේ ටිකට හම්බ වෙනත් එක්ක මෙතන ඔය කට්ටියට පේන්න ඕනේ ඔය කට්ටියට බැංකු සැසඳුමක් හදන්න වෙනවා පූර්ණ නෙමෙයි, මොකද බැංකු ශේෂය නිවැරදි නිවැරදි ශේෂයන් ඉන්නවා කියන බැංකු සැසඳුමකට සමාන දල සටහනක් හෝ ඒ වගේ ඒ බැංකු සැසඳුම් පාඩමට අදාළව මොනවද තොරතුරු ටිකක් මෙතන භාවිතා කරන්න වෙනවා මේ ගාන හදන්න. ඉතින් ඒක තමයි මූලික වශයෙන් මේ ගානේ අපිට කරන්න තියෙන්නේ. හරි, අපි ඊළඟට ගාන හදන්න පටන් ගමු. හරි, අපි මේ ගාන රූල් කරගන්න පටන් ගමු. එක්සෙල් එකේ තමයි රූල් කරන්නේ. මුලින්ම ආදායම් ප්‍රකාශය රූල් කරගමු. හරි, පුරම් පේනවා කියලා හිතනවා. දැන් ප්‍රකාශයේ අංජුසා සංජු හවුල් ව්‍යාපාරයේ 2015 3/31 දිනෙන් අවසන් සන්වර්ෂය ආදායම් ප්‍රකාශය. පස්සේ අටි ජංගම ගිණුම ඉල්ලලා තියෙනවා. ජංගම ගිණුමේ ශේෂයන් ඉල්ලලා තියෙනවා, ඒකත් අපි රූල් කරගමු. මම හිතන ඔක්කොරම් පේනවා ඇති කියලා. මේක සමහරක් අයට පේන කියන්නේ ඔය YouTube දැම්මොත් YouTube එකේ අර තියෙනවා වීඩියෝ ක්වොලිටි එක 720 වගේ දාලා බලන්නේ උඩ තමයි පේන්නේ. කො සමහරක් 140 ගන්නට දාලා බලුවාන් පස්සේ පේන්නේ නැහැ කොහොමත්ම ඕනම වීඩියෝ එක පේන්නේ නැහැ. මොකද ඒක ලෝ ක්වොලිටි එකෙන් හින්දා ඒ ක්වොලිටි එක වැඩි ගැට පස්සේ මේකේ අකුරු ඔක්කොම හොතනම පේනවා. හරි, අපි ගාන මුලින්ම හදන්න පටන් ගන්නවා. ගාන කටිය යතේ තියෙනවා කියලා හිතලා. හරි, මේකේ මම ලිමිටඩ්ෙන් ඩවුන්ලෝඩ් කරගත්තේ පාස්වර්ඩ් එක කාඩේ පාස්වර්ඩ් එක නැත්තම් මම දාන්නම් ලින්ක් එක. ඉතින් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මුලින් පටන් ගමු. ලාභලාභයේ විකුණුම. හරි, මුලින් අපි විකුණුම් හරි මේකේ තියෙන විකුණුම් වලට අදාළ ගැළපිල්ල. මොකද්ද මේ ගැළපිල්ල ගත්තොත්
දෙදස් ව්‍යාපාර 2015 බෙදාහන් ලද එකඟ වූ බාණ්ඩ වෙනුවේ තහදාක අත්තිකාරම් මුදල ප්‍රවර්ශය වර්ෂයේ ලක්ෂයක අත්තිකාරම් මුදල ප්‍රවර්තන වර්ෂයකදී විකුරුම් ලෙස සඳහන් කළා. ඒ කියන්නේ එන අවුරුද්දේ ඒ කියන්නේ 2015 7 එකෙන් 2031 එකෙන් ගිණුම් කරන කාල පරිච්ඡේදයේ අවසන්. ඊට පස්සේ ගිණුම් කරන කාල පරිච්ඡේදයේ අවසන් විලා ඒ කියන්නේ විකුණුම් වෙන්නේ අප්‍රේල් මාසේ තමයි විකුණුම් වෙන්නේ. හැබැයි ඒ අප්‍රේල් මාසේ විකුණනවා කියන්නේ ඒක ඊළඟ කාල පරිච්ඡේදේ. ඊළඟ කාල පරිච්ඡේදේ ලක්ෂයක විකුණුම් මේ කාල පරිච්ඡේදේ ලක්ෂයේ විකුණුම් ලෙස දාලා. ඉතින් අපි ඒක අයින් කරන්න ඕනේ. එතකොට මෙතන ඔක්කොම විකුණුම් සමස් විකුණුම් තියෙන්නේ 6,6100යි. එතකොට අපි දාන්න ඕනේ 6,100න් අඩු කරාම 6,000 විතරයි දාන්න ඕනේ ප්‍රවර්තන වර්ෂයේ විකුණුම් විදියට. හරි, ප්‍රවර්තන වර්ෂයේ විකුණුම් දැම්මා. ඊපස් සමහරක් හිතන්න පුළුවන් මේ ගැළපිලි මොකද මේ පළවෙනි එකේ ඉඳන් හදාගෙන. ඒක ඔයාගේ පිළිවෙල. කියන්නේ සමහරක් ගැළපිලි එකේ ඉඳන් හදාගෙන යනවා, සමහරක් විකුණුම් වල එදා හදාගෙන යනවා. ඒක ඔකට ඔයා අට හුරු විදියට තමයි ඔයා යන්න ඕනේ. මට විදියක් කියන්න බෑ. ඉතින් මම පුරු මොනවද හුරු විදිය සහ මම වඩාත් යෝග්‍ය හිතන විදිය තමයි මම යන්නේ. හරි, එතකොට තුන්වෙනි ගැළපිල්ල හැදුවා. ඊට පස්සේ තියෙන්නේ විකුණුම් පිරිවැය. විකුණුම් පිරිවැය හොයමු. විකුණුම් පිරිවැය හොයද්දි මතක තියාගන්න ඕනේ මේ ගිණුම් කරන විකුණුම් පිරිවැයන්නේ ආරම්භක තුගයට එකතු කරනවා ගැනුම් අඩු කරනවා ගැනීම. ඒ වගේම අවසන් තුගය අඩු කරනවා. මේකේ මේ ගිණුම් කරන කාල පරිච්ඡේදයේ ආරම්භක කියන්නේ මම මුලදීම කිව්වා මේක ආරම්භ වෙන්නේ 10 14 4. ඒතකොට අනිවාර්යයෙන්ම ආරම්භක තුගයක් තියෙන විදියක් නැහැ. හැබැයි වර්ෂයේ ගැනුම් දීලා තියෙනවා. ගන්න බලමු ගැනුම් කොච්චර දීලා තියෙන්නේ කියලා. 2500. ඒතකොට ගැනුම් 2500යි. ඊට පස්සේ ගැනුම් එකම අපිට පහළට ගැලපිල්ලක් දීලා තියෙනවා ගානේ 2 වෙනි දැන් විකුණුම් පිළිවෙය හොයන්න. දැන් 3 වෙනි ගැලපිල්ල දැන් මේක මොනවද ගාන පිළිවෙලටම දෙන්නේ නැහැ. දැන් මේ 3 වෙනි ගැලපිල්ල විකුණුම් වලට අදාළ වුණාට පස්සේ 2 වෙනි ගැලපිල්ල තියෙන විකුණුම් පිළිවෙයට අදාළ ගැලපිල්ල. ඉතින් විකුණුම් පිළිවෙයට සහ බාණ්ඩ ගැලපිල්ල දැන් කවුරු හිතන්න පුළුවන් මේ ගැලපිල්ල දැන් විකුණුන්නේ මුලින් තියෙන මුලින්ම නැතුව අරක තියෙන නැහැ. මේ ගාන පොඩ්ඩක් සංකීර්ණ හෝ මුල් පිළිවෙලකට නැති විදියට දැනුම පරීක්ෂා කරන තමා තියෙන්නේ. ඉතින් ඒක තමයි මේ දෙවිනි ගැලපිල්ල යටතේ තියෙන පිරිවැය කොච්චරද කියලා ඊට පස්සේ තමයි විකුණුම් තියෙන්නේ. ඉතින් පිනිවලක් නැහැ ඔකටියේ. ඔකටියට හුරු විදිය සහ දැනුම චෙක් කරන තමා උත්සාහ කළා තියෙන්නේ හැමතැනින්ම. හරි, අපි එතකොට බලමු විකුණුම් පිරිවැය ආරම්භ තුගයක් නැහැ. ඊට පස්සේ ගැනුම් තියෙනවා 2000ක්. ඊට පස්සේ ගැනිලි සිදු කරා කියලා තියෙනවා 30යි 20යි. කියන්නේ 30යි සිදා. එතකොට ගැනිලි හර වෙලා බැර වෙනවා ගෙනුම් ගිනුමට. ඊට පස්සේ ගෙනුම් ගිනුම අඩු වෙනවා. ඒකින් වෙන්නේ ගොඩක් මතක තියාගන්න ඔකටිට හුරු නැත්තම් ගැනිලි බාණ්ඩ ගැනිලි වෙද්දි මෙතනින් අඩු වෙනවා කියලා මතක තියාගත්තට පස්සේ හරි. මොකද මේක සමහරක් අයට මේ දිතිසාරණ හුරු නැති ඉඳ මේ කට්ටිය මේක එකතු කොමරි මතක තියාගන්න ගැනිලි සිදුනෝ තියෙන බාණ්ඩ ගැනිලි මෙතනින් අඩු වෙනවා කියලා. හරි, එතකොට එහෙම මෙතනින් ගැනිලි ගැනිලි සටහන් කරමු. හරි, ගැනිලි සටහන් කරා. ඊට පස්සේ තියෙන්නේ තොගය. තොගය 200යි. හරි, ඊට පස්සේ තොගය 200යි කියලා ගානේ දීලා තියෙනවා. ගානේ තොගේ දෙස ගාන්ධියන් පිළිවෙයෝ 250,000ක කෙසේ වුද අංජුසා සංජු පිළිවෙලින් 50,000 ගත්තා. ව්‍යාපාරෙන් අයින් කරගත්තා. එතකොට 50ක් විදියට ගැනලියන්න ඕනේ. ඉතුරු 50 ඉතුරු 200 විදිය තමයි තොගේ යන්න ඕනේ.
මුළු තොගේ තියෙනවා 50000ක ගැනලිත් තියෙනවා. ඒකෙන් තමයි දැන් 250000 ඇතුලේ 50000ක ගැනලිත් තියෙනවා. ඊට තොගයක් තියෙනවා. අපි ගැනලි අයින් කරගත්තා. ඉතුරු ගැනලි වලට අදාළ පිරිවැය ගැනලි වලට අදාළ භාණ්ඩ වල පිරිවැය අයින් කරගත්තාම ඊට පස්සේ ව්‍යාපාරයේ ඉතුරු තොගේ තමයි 102 ලක්ෂ 2 තිබ්බා. ඊට පස්සේ 50000 ගැනලිත් ඊට පස්සේ මේත් එක්කම අපි දිස්සරණ දාමු. අවුල් ව්‍යාපාරයේ දැන් ගැනලි ගිණුම හර වෙලා ගැනලි ගිණුම හෙවත් මොනවද जंगम गिनुम हर वेला गैनली जंगम गिनुम के नेकम देकम हिमिकाम गिनुमा के तोर हिमिकाम अडुवीम हर तिंग मितन अपी दिस्वाने जंगम गिनुम दिस्वाना दामु एकसाना दापु इंदा බාණ්ඩ ගෙන්ලි දිස්වන දැම්මා. ඒතකොට මෙතන මේ සටහනේ ඉතුරු සටහන තමයි මෙතන තියෙන්නේ. හරි ඊපස්සේ දරලාභය හොයමු. දරලාභය එනවා 300000. දරලාභය එනවා 300000 3750. හරි ඊට පස්සේ අපි මෙහියුම් මෙහියුම් වියදම් සහ අනිකුත් දල්ලාභයෙන් පසු වියදම් ගන්න. ඊට පස්සේ මෙහියුම් වියදම් කියලා තියෙනවා ගානේ. මෙහියුම් වියදම් කියලා තියෙන බලමු ගාන. මෙහියුම් විතර 820ක් තියෙනවා. අපි ඒ 820 දාමු. මේකේ සමහරක් ඒවා දිස්සරණ දාන්න අවශ්‍ය නැහැ. මොකද මේක මෙහියුම් ඉස්සරහ කියන්නේ මේක දැන් මුළු මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය දැන් ආදායම් වියදම් ආදායම් ප්‍රකාශයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ප්‍රාග්ධනීව ඔක්කොම මොනවද ඇවුවොත් තමයි මේ දිස්සරණ 100%ම යන්නේ. ඉතින් අපිට සමහරද තෝගේ දිස්සරණයෙම අවශ්‍ය නැහැ. එක සරණක් මෙතන අනිසරණ තියෙන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. ඉතින් මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ඉල්ල නැති ඉඳ අපිට හැම එකෙම දිස්සරණ දාන්න උමනාවක් නැහැ. කියන්නේ උමනා කියන්නේ මේ ගානේදී අපිට උමනාවක් නැහැ. ඉතින් අපි දිස්සරණ හැම දිස්සෙම හිතින් හිතා ගන්න මෙහෙම යන්නේ මූල්‍ය ප්‍රකාශයට අවසන් තෝගේ කියලා දාන්න ඕනේ නැත්නම් මේක මේ ගානේ ඉල්ල නැහැ. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ මොනවද මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ඉල්ල නැති ඉඳ ඒක අවශ්‍ය නැහැ. හරි මේ දම 820යි. ඊට පස්සේ ෂේය තියෙනවා. ෂේය කොච්චරද? ෂේය 600ක් තියෙනවා. දීපල පුකන ෂේය ශේෂ පරික්ෂුමේ තියෙනවා 600ක්. හරි ඊට පස්සේ ගොඩනැගිලි කුලි කොහමද? ගොඩනැගිලි කුලි වලට අදාළව ගැලපිල්ලක් තියෙනවා. ඒක පොඩ්ඩක් හිතලා කරන්න ඕනේ ගැලපිල්ලක්. අපි ඒක දාමු. හරි ඊට පස්සේ ගොඩනැගිලි කුලි එක වාදී අපි මුලින් බලමු ගැලපිල්ල බලමු කොහොමද තියෙන්නේ කියලා එක. එතන තියෙනවා අංජුට අයති ගොඩනැගිලි ව්‍යාපාරය ආරම්භ කර බිස්නස් එක ආරම්භ කරගත්තේ අංජුට අයිති තැනක. ඊට පස්සේ ඒකේ වාර්ෂික 240000 කුලියක් ගේමට අංජුට ගෙවන්න ඕනේ. කෙසේ වෙතත් 2014 10යි එක දිනට රුපියල් 360000ක වාර්ෂික කුලියකට නව ස්ථානයකට ගෙන යන ලදී. එදා ගෙන යන ලදී ලද අතරේම මුදල එදිනම ගෙවන ලදී. හරි එතකොට වා දන්න 240000කට මේක එකතු වුණාට මාසයයි මේ මෙයාගේ තන ඉඳලා තියෙන අංජුගේ තන ඉඳලා තියෙන මාසය. එතකොට මාසය කියන්නේ අප්‍රේල් මැයි ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර්. හරි සැප්තැම්බර් කියන්නේ 9 9 30. ඉතින් 9 9 වෙනි මාස වෙන කලින් දා ඉතින් මාසය ඉන්නේ. එතකොට අංජුට ගෙවන්න ඕනේ 120000ක් ණය වෙනවා. ඊට පස්සේ 120000ක් මොනවාද ගොඩනැගිලි කුලී හර. ඊට පස්සේ 120000ක් අංජුගේ ජංගම ගිණුම බැර. හරි හරි ඒ මාස 6කට කියන්නේ ඊට පස්සේ තව මාස 6ක් ගොඩනැගිලි කුලී එනවා. ඒ මාස 6ට 362 12න් බෙදලා 6න් වැඩි කරාට පස්සේ 180000. එතකොට 180000ක් ගොඩනැගිලි කුලී ඉගෙනුම හර බැර වෙන්නේ මුදල්. මෙතන ගෙවලා දී කියන්නේ ගෙවලා ඉවරයි මේ 1000කට. හරි එතකොට මෙතන මේ දෙක එකතු 120000යි 180000යි ඔක්කොම 103යි. එතකොට මේ මොනවද ආදායම් වියදම්
මොනවාද ආදායම් ප්‍රකාශයේ මුළු වියදම වියදම ඉන්නේ ගොඩනැගිලිගුලි ලක්ෂ 3යි. ඒ වගේම මේ අංජුට ගෙවිය යුතු එක පළවෙනි මාසයි. මොකද එයාගේ දැන් ඉන්නේ යාර 140,000 කවුරුද්දර ගෙවන්න ඕනේ. ඒත් අපි මාස 6කින් ගියා. එතකොට මාස 6ට 120,000යි. එතකොට කුලි ගෙවන්න ඕනේ ගෙවිය යුතු කුලි වෙන්නේ 120,000යි අංජුට. හරි. තුන් ලක්ෂ 80,000යි අංජුගේ තැන හිටියා 2 ලක්ෂ ගාන බලා ගන්න. අංජුගේ තැන හිටියා 2,40,000 වාර්ෂික 2014-10 කියන මාසයයි හිටියේ. පළවෙනි මාසයේ 1,20,000යි, දෙවෙනි මාසයේ 1,80,000යි, දෙකේම එකතු 1,03,000යි. තෝ ලක්ෂ 3 අපි දැන් ආදායම් ප්‍රකාශයට අංජුට ගෙවන්න ඕනේ 1,20,000යි. හරි. ඒ පළවෙනි මාසයේ ගෙවිය යුතු මුදල. හරි. එතකොට ඒ දිස්සන මම හිතන තේරෙන්නේ නැති කියලා ඔක්කොම අපි ඊළඟ එකට යන්න. ඊට පස්සේ ණය පොලිය දැන් මේ ආදායම් ප්‍රකාශයේ ණය පොලිය දාන්න ඕනේ. වාර්ෂික පොලිය 106යි. ඊපස්සේ ලක්ෂයට 106ක් වෙන්නේ 60,000යි. මේක 60,000 වෙන්න ඕනේ මාස 8කට. මොකද 2000 මාස මේ ණය දෙන්නේ 2000 ණය දෙන්නේ 2014 8යි. ඒක තුන මාස වෙන්නේ මාස 8කට තමයි ණය පොලිය ගන්නේ කරන්න ඕනේ. එතකොට මේක 12න් බෙදලා හතලිහයි අංජුගේ ජංගම කිඳුමට. හරි. එතකොට අංජුගේ ජංගම කිඳුම බැර වුණා. එතකොට මම හිතන ඔක්කොම මේ දිස්සන තේරෙන්නේ නැති කියලා.
හරි අපි ඊළඟ ගැලම් මොනවාද ගැලපිල්ල හරි ගැලපිල්ලයි ආදම් ප්‍රකාශය හදාගෙන යමු ගැලපිල් ටිකයි ඊට පස්සේ ණය පොලිත් දැම්මා ඊට පස්සේ අපිට මුලවම මේක ශේෂ කරන්න කියන්නේ අපි විසර්ජනයන් ටික කරන්න කලින් මේක ශුද්ධලාභය ගන්න ඕනේ ඉතින් එතකොට අපි ශුද්ධලාභය ගත්තට පස්සේ එනවා ශුද්ධලාභය ඉන්නේ පොඩ්ඩයි ශුද්ධලාභය ඉන්නේ एदास नमस्य अनुवाय हरि वैसे पालवे निसाजन आते हैं प्रा शुद्ध लापे की रा दागमु कान हरि शुद्ध लापे एदास नमस्य अनुवाय इट वैसे पालवे निसाजन आते हैं ना वा प्राग दान पोली ये तो उड़ा पिदामु ප්‍රාග්ධන පොලි 10 කියලා තියෙන. ඒතර ප්‍රාග්ධන මෙතන ගානේ තියෙනවා ප්‍රාග්ධනය 1800යි 130යි උඩ විසර්ජනයන් ගැන ගෞරවයෙන් මේ කොන්දේ 10ක් හිමි වෙනවා. ඒ කියන්නේ 180යි 130යි තමයි විසර්ජනයන් දෙකේ ඉන්නේ. එතකොට මේ දෙක අපි දාමු. මේ දෙක දැම්මට පස්සේ ඉස්සරහන යන්නේ මෙතන විසර්ජන ගිනුම හර වෙලා ප්‍රාග්ධන ගිනුම බැර වෙනවා. तो प्राक्तन की नुम अभी भी विसर्जने हर करा इट पसे प्राक्तन की नुम बैर करूं अरे प्राक्तन की नुम बैर करा तो कोटे एक हरी तो एक हरा बैर सरान मांगी तो तेरे ने दिखे ला इट पसे आप इलंग विसर्जने टियां इलंग फाउल करवांगे वेटु पावे इतना थोड़े के तीने मासिक हाथरिस दागाने तो हाथरिस दागत आर लक्ष सुधा दिन आर लक्ष सुधागा हम इन्होंने तो पट विसर्जन गिनुम विसर्जन गिनुम हरकरा पास विसर्जन गिनुम हरकर जंगम गिनुम बेरकर जंगम गिनुम बेरकर තරි ඊට පස්සේ ඉතුරු වෙන තියෙන දැන් මෙතන දැන් ආයෙ මම අන්තිම ආපු එකෙන්ට කියද නේ මෙතන මේ 1990 ඉතුරු වෙන මේ 10 වලින් කියන්නේ 1990 ඉතුරුනේ ඉන් අපි තුන් මේ පොලි විදියට 310 බෙදලා දුන්නා ඊට පස්සේ තව 960ක් බෙදලා දුන්නා ඉතුරු වෙන්නේ 720යි 720 බෙදලා දෙන්න ඕනේ මේ තියෙන හවුල් ගිවිසුම 92ට 1 අනුපාතය කියන්නේ තු මේක බෙදනවා තුනෙන් එතකොට මේ මේක තෝ මේක දෙකෙන් වැඩි කරලා පස්සේ දෙක හරි මේක දෙකට එක හරි මේ දෙකයි මේ එකයි හරි මේ දෙකේ මේ දෙක තම විදිය තමයි ඒ තු ටික මොනවද වෙන්නේ මොකද 1990ක් තිබුණා 310ක් ප්‍රාග්ධන පොලි විදියට විසර්ජනය කරා ඊට පස්සේ වැටුප විතර 900ක් විසර්ජනය කරා ඊතුනේ 708යි 708 ලාභ කොටස් විදියට බෙදලා දෙන්න ඕනේ හවුල් ගිවිසුමේ තියෙන විදියට හරි අපි ඒකත් බෙදලා දෙමු හරි මේක විසර්ජනය කිරීම හරගල අපි බැර ගන්න ඕනේ ජංගම කිරීම පස්සේ ඊළඟට හදාගෙන යමු හරි ඊට පස්සේ හරි ඊට පස්සේ මෙතන මෙතන මේ ශේෂ පිරික්ෂමේ බැලුවතින් ඒතර අපි අංජුට බෙදුවා ඊට පස්සේ පළවෙනි ගත්තුෙන් ලාභ කොටස් බෙදලා තියෙන්නේ සෑම අවු ව්‍යාපාරයේ මොනවාද හා චේතන වේතන ටික දුන්නා ඊට පස්සේ ප්‍රාග්ධන පොලේ දුන්නා ඊට පස්සේ අවුල් කරගෙන ණය මුදල් ටික ගෙවුවා ඊට පස්සේ ශේෂ පිරික්ෂමේ තියෙන විදියට අපිට අදාළ වෙන ඒවා ටිකක් තියෙනවා දැනට අදාළ වෙන ඒ ටිකක් තියෙනවා මේ අංජුට ගෙවු මුදල 200 ඊට පස්සේ අංජුට ණය පොලේ ගෙවපු ටික ඊට පස්සේ ප්‍රාග්ධන පොලේ ගෙවු පුලි ඒ ටික ඔක්කොම ජංගම ගිණුම සටහන් වෙන්න ඕනේ මොකද ජංගම ගිණුම මගින් ගලපනවා කියපු හින්දා අපි ඒ ටික ඔක්කොම ජංගම ගිණුමේ සටහන් කරමු දැන් ද ගැනලි විතරයි සටහන් කරලා තියෙන්නේ
give veto ci plus a give pragdana poli ci प्रार्थना कुली सी आई क्यों कुली सी आई वैसे क्यों कुली सी आई तो वैसे क्यों ना ये कुली तिहाई से क्यों ना ये कुली तिहाई अंजनी जीवित रक्षण वाले गेहूं दह दाग चेक पत्र व्यापार बैंक विनिमय सटान कर मेके रक्षण वारे कदला अंजनी के पौद्योलिक विधेयक मेक व्यापार गणली रक्षण ऐतिकार मेकते सटान विनोने जंगम गिनु में रक्षण गिवी मक भी दिया था तो कोटा अपने देने टा मेटी के शेष कराने पुलवां कुमार दाला जंगम गिनु रा दाला दाला तीने मेटी को कुमार दाल तीना अपने शेष करें शेषंगे प्रश्न अद प्रकाश अदुआ जंगम गिन शेष हाउल व्यापारी बैंक निवेदित शेष अरे अदालवे हतरणी गेल पिल अदालतमा एक हतरणी गेल पिल अदाल अदाल बैंक शेष विधि शेष मिथन गाने बेलोति शेष वृक्ष में बैंक मुदल एक दागम से गान बल गाने की गान अतिथि आय अनिवार्य गान अतिथि आयोजित आय मुकद मम्मी अनिवार्य गान बल आगे मम्म की व्यापारी नाय गेतिया अरे व्यापारी नाय गेतिया शिजु संपत कर अनिवार्य मापे बैंक गिनुम वैडिवे नाय गति प्रेषण पास नाय गति गिनुम अडवे बैंक गिनुम हार නයිගති ගිනුම වෙනද ලැබිය සුද්ද බැර හරි එතකොට මෙතන දැනට අපි හම් මොනවද වෙනද ලැබිය සුද්ද 331කට ඉල්ලනවා අපි ඒකත් පැත්තකින් පෙරවැඩ අදාගම එතකොට ඒක දිස්සාරණ ලේසියු කට්ටියට හඳුන ගන්න වෙනද ලැබිය සුද්ද වල ශේෂය තියෙනවා ඊට ගෙන ශේෂය 900 शेष नाम सीआर
මෙතන තියෙනවා එතකොට 40ක් 30ක් ශිශු පේෂණ විදිහට වෙලා ණයගැති පේෂණ විදිහට එතකොට බැංකු ගිණුම වැඩි වුණා ණයගැතිව සල්ලි දුන්නා ඊට පස්සේ ණයගැතිව ප්‍රමාණය අඩු වුණා තේරෙනවද ඊට පස්සේ බැංකු ගිණුම අර ණයගැති හරි මිලන් ලැබිත්වහ බැර හරි ඊට පස්සේ එතකොට ඒක හරි මෙතන වැඩි වුණා ණයගැති බැංකු ගිණුම පෙරවැඩ බැංකු ශේෂය වැඩි වුණා හේතුව ශිශු පේෂණයක් අපි ණයගැති අපිට සල්ලි ලැබුවා අපේ බැංකු මුදල් වලට ණයගැතියන් අපිට ගෙවිය යුතු ප්‍රමාණය අඩු වුණා ඒතර අපිට ණයගැති කියන වත්කම අඩු වුණා ප්‍රතිසාරණ ගත්තොත් බැංකු බැංකු ශේෂය වැඩි වීම නිසා බැංකු ගිණුම හර වෙනවා ණයගැති කියන වත්කම අඩු වීම නිසා ණයගැති ගිණුම බැර වෙනවා හරි එතකොට ඒ සටහන හරි ඊට පස්සේ ඊළඟ එක බලමු පස්සේ මෙතන තියෙනවා ගරුදෙනු කරුවන්ගේ ලද 60000ක චෙක්පත අකුරු වුණා. හරි. ඒකෙන් වෙන්නේ ගරුදෙනු කරුවන් අපිට ගෙව සල්ලි ගෙව්වා. එතකොට අපි අඩු කරගත්තා 60000ක් දුන්නා. ඊට පස්සේ ගන්න මොනවාද බැංකු ශේෂය වැඩි කරගලා ඊට පස්සේ ණයගැතිගෙම අඩු කරගත්තා. ඒ චෙක්පත අකුරු චෙක්පතක්. ඒ කියන්නේ තවදුරටත් ඒක වටිනාකම නැති චෙක්පතක් වුණා. ඊට පස්සේ ඒක ඊට ඒක අර දාපු එන්ට්‍රිය ඒ කියන්නේ සනා රිවර්ස් වෙනවා. ඒක එතකොට ආයෙ වෙන්නේ බැංකු ගිණුම ආයි මොනවාද අඩු වෙනවා ණයගැතිය වැඩි වෙනවා. මොකද අර එයා දුන්නේ අකුරු චෙක් කියන්නේ. එතකොට අපි අහලින් අඩු කරලා තිබුණ ණයගැති ශේෂයයි අඩු කළ බැංකු ශේෂය වැඩි කළ තුරු ඒ බැංකු ශේෂය ආයි අඩු කළා ණයගැති ශේෂය වැඩි කරන්න ඕනේ. ඒක කරමු. හරි එතකොට එතන තව එකක් තියෙනවා මම කලින් කිව්ව ගානේ මම ගත්ත මේ බැංජුගේ රක්ෂණ වාරික 10000 අපි අර එක සටහනක් දැම්මා මෙතන ජංගම ජංගම ගිනුම් බලමු අපි ජංගම ගිනුමේ මෙතන රක්ෂණ වාරික 10000 දැම්මා හරි කියන්නේ ජංගම ගිනුම හරවලා අපි වැඩ බැර කරන්න ඕනේ හරි මෙතන මේ රක්ෂණ වාරික 10000 ජංගම ගිණුම හර වෙලා අපි බැරසටාන කරේ නැහැ බැරසටාන වෙන්න ඕනේ මම මේ වෙලාවෙ මේ කිව්වේ නැහැ මොකද මේව මෙතන මම හදලා ඉවර නැති හින්දා මත තියා ගන්න ඕනේ රක්ෂණ මාර්ග ව්‍යාපාරයෙන් ගෙව්වා ගෙව්වට පස්සේ ජංගම ගිණුම හර වුණා බැර වෙන්න ඕනේ බැංකු ගිණුම ඉතින් බැංකු ශේෂයත් අහලා තියෙන හින්දා මෙතන රක්ෂණ මාර්ගයත් බැර වෙන්න ඕනේ රක්ෂණ මාර්ගෙ විදියට බැංකු ශේෂය බැර වෙන්න ඕනේ බැර වෙනවා කියන්නේ බැංකු ශේෂය අඩු වෙන්න ඕනේ අපි අංජුගේ ගැන්ලි විදිය තමයි 10000 දාන්නේ. දාමු අංජුගේ ගැන්ලි විදිය තමයි මොකද මේ ගැන්ලි නේද? රක්ෂණ මාරික මොන නමින් ගෙව්වත් ඒ ව්‍යාපාරේ සල්ලි තමයි අරගෙන ඉන්නේ. ඒතර ඒ ගැන්ලි වගේ තමයි වෙන්නේ. හරි. එතකොට අපි මේ ටික ශේෂ කරමු. හරි එතකොට 10920යි නෑ 100යි 920යි ඔසෙ තුන්වෙනි ගැළපෙල්ලට උත්තරේ තියෙන්නේ 100යි 920යි හරි එතකොට මේ විදිය තමයි උත්තරේ හැදෙන්නේ මේ තමයි උත්තරේ හැදෙන්නේ සම්පූර්ණ උත්තරය තමයි මේ විදිහට මේක පේන්නේ නැත්නම් මම කිව්වා ගැ රෙසලූෂන්ස් වැඩි කරලා බලන්න පුළුවන් මොනවද මේකේ අර කොල්ඩියක වීඩියෝ කොල්ඩියක වෙනස් වුණාට පස්සේ වෙනස් වෙන පුළුවන් මොනවද පේන ප්‍රමාණය ඒකින්ද මේක අර සිග්නල් අනුව ඒක ඔටෝ රෙසලූෂන්ස් හදන YouTube එකේ බලන එක ඉන්න ඒක රෙසලූෂන්ස් හදුවට පස්සේ වෙනවා මේ විදිහට තමයි 2015 ගාන හැදිලා තියෙන්නේ ලකුණු 20ක් ඊට පස්සේ මේකේ ලකුණු දෙන විදිය බලුවොතින් අපි ලකුණු දෙන විදියත් බලමු ලකුණු දෙන විදිය බලුවොතින් හරි එතකොට ලකුණු දෙන්නේ මේ විදියට
බලමු ලකුණු දෙන විදිය කොහොමද කියලා. ඊට පස්සේ විකුණුම් ගත්තට එක ලකුණක් හම්බ වෙනවා. ඊට පස්සේ ගැනිලි ගැනුම් ගත්තට ගැනිලි ගත්තට ලකුණු ගැනිලි 50 දැම්මට එක ලකුණයි. ඊට පස්සේ අවසන් තොගයට එක ලකුණයි. ඊට පස්සේ මෙහෙයුම් වියදම් 8 ඉස්සර එක ලකුණයි. ගොඩ නැගිලි කුලිවට ලකුණයි. ඊට පස්සේ ණය පොලිවට ලකුණයි. ඊට පස්සේ ප්‍රාක්තන පොලිවට ලකුණයි. वेतन लखन पे लाभ कुटस्ट लखन पे जंगम प्राग्दन पोली लखन पे वेतन प्राग्दन पोली वेतन लखन लाभ कुटस्ट लखन पे नय पोली लखन कुली लखन पे බරපැත්තේ හර පැත්තේ ගත්තු තින් වැටු ගෙව් වැටුම් ගෙව් ප්‍රාග්ධමන වල ලකුණයි. ඊට පස්සේ ගෙව් කුලී වල වලට නැහැ. ඊට පස්සේ බාණ්ඩ ගැනලි වලට ලකුණයි. ඊට පස්සේ රක්ෂණ වාරිකයට ලකුණයි. ඊට පස්සේ ගත්තු තින් ඊට පස්සේ ගත්තු තින් අපි තියන ඊළඟට තියෙන බැංකු ශේෂයයි වෙනද ලැබිය යුතු ද පස්සේ නයිගති පේෂන් ද 40 දාපු එකට එක ලකුණයි. ඊට පස්සේ අගරු චෙක්පත්යට අඩු කරපු එකට එක ලකුණයි. අංජුගේ ගෙන් 10ට එක ලකුණයි. ඊට පස්සේ විරඳ ලැබිය යුතු දෑවල තියෙන 60ට 60 එකතු කරාට එක ලකුණයි. ඊට පස්සේ ශිජු පේෂන් 60 අඩු කරාට එක ලකුණයි. එතකොට බැංකු ශේෂයේ ලකුණු තුනක් හම්බ වෙනවා. විරඳ ලැබිය යුතු දෑ ඒවට එක ලකුණයි හම්බ වෙන්නේ. මේ විදිහට තමයි මේ විදිහට තමයි මේ ගානේ ලකුණු බෙදිලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ ගාන සදා අමාරු ගානක් නෙමෙයි. හැබැයි ඔයා පරිස්සමෙන් කියවලා කරන්න ඕනේ. ගොඩක් අය හිතනවා ඇති මේ ගැළපිලි පටන් ගන්න විදිය පිළිවෙල කොහොමද කියලා. ඉතින් ප්‍රශ්න මාරක් අය හිතනවා ඇති මේ විදිය නෙමෙයි මේක පටන් ගන්න ඕනේ මෙතනින් පටන් ගන්න. එහෙම නැහැ. ඔයාට පුළුවන් විදියට සවාට ඉක්මනට ඉවර කරන්න පුළුවන් විදියට පටන් ගන්න. ඉතින් මගේ විදියෙ නෙමෙයි වෙන්නේ නැති වෙන එකේ පටන් ගන්න ගාන ගැළපිලි උඩින් පටන්ගෙන සමහර කයි රූල් කරේ මම දෙක දෙන විසර්ජන කිදීපෙම පටන් ගන්නවා. ඒතකොට ඒකට මට හොඳයිද නරකද කියන්න බෑ. එයාට පුරුදු විදිය 100%ම හොඳටම දන්නව නම් ඕනම දෙයක් පොතින් පටන් ගත්තත් එයා ඒක ඉවර කරන්න පුළුවන්. මොකද account වල හොඳටම දන්නව නම් ඉතින් පොතින් පටන් ගත්තත් ඉවර කරන්න පුළුවන්. ඉතින් මම කියන්නේ දැන් මම ඊළඟට දානවා 2015 2016 හවුල් ව්‍යාපාර ගන්න. ඊට පස්සේ 2017 18 19 20 එක අන්තිමට දානවා. 20 මේ පිළිවෙට දායන ගිහිල්ලා තව ගණනු ගණන් පහක් විතර මම හවුල් ව්‍යාපාර සම්බන්ධව දාලා හවුල් ව්‍යාපාර පාඩම සම්පූර්ණයෙන්ම ඉවර කරනවා. ඉතින් මේක YouTube එකට දාන එකෙන් ඔබට වාසියක් තියෙනවා. ඉතින් මේක අපි නැවත නැවත බලලා පුළුවන් වෙනකම් හදන්න පුළුවන්. ඉතින් මම යෝජනා කරනවා පිටියට මේක පුළුවන් තරම් හදලා පුළුවන් වෙන කල්ම කරන්න කාලය ඉක්මනට ගෙවිගෙන යනවා. ඉතින් අපි ඊළඟ 2016 ඒරියල් ගානින් හම්බු වෙමු. අලුතෙන් ආපු අයට මම කියන්න තියෙන අලුතෙන් මමගේ වීඩියෝ එක දැන් ගොඩක් අය මම මගේ Telegram channels ටික ගැන විස්තරයි යට description එකේ දානවා. ඊට පස්සේ ප්‍රශ්න තියෙනවා නම් මම අහන්න පුළුවන් Telegram එකේ මාව contact කරගෙන. ඊපස්සේ මේකේ password එක download කරගන්න links දාන්නම්. ඒ වගේම මොකක් හරි මේ ගාන පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා මම අහන්න පුළුවන්. ගණන් ගොඩ ගහගන්න එපා. පුළුවන් තරම් වැඩේ ඉවර කරගන්න බලන්න. අලුතෙන් ආපු අයට කියලා තියෙන්නේ මේක පළවෙනියට බලපු එක නම් මගේ පරණ videos ටික ඔක්කොම බලන්න. මගේ channel එක subscribe කරන්න. මොකද මම අද ඉස්සරහට VS සහ icon ගැනත් videos ටිකක් මාලාවක් දාන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් 2016 අවුල් ව්‍යාපාර ගණනේ හම්බ වෙනකල් ඔකටිට ඔක්කොම ස්තුතියි මේක බැලුවට. සුබ දවසක්. Thank you.